අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අදත් මගේ YouTube channel එකට. ඉතින් අද ගෙන ආපු වීඩියෝ එකත් ඔයගලන්ට වටී කියලා හිතනවා. මොකද මං අද ගෙන ආවේ Gmail account එක. එහෙම නැත්නම් Google account එක හරි විදියට හදාගන්න විදිය ගැන. ඉතින් මේ ගැන කතා කරද්දී ඔයගලන්ට දැන් hina යන්න පුළුවන්. ඕක හදන්න දන්නේ නැත්තේ කවුද? ඕනෙක් කෙනෙක් දැන් Gmail account එකක් හදාගන්න දන්නවා මේ කාලෙත් එක්ක අද තාක්ෂණයත් එක්ක. ඔගොල්ලෝ කියන කතාව ඇත්ත, සම්පූර්ණයෙන්ම ඇත්ත. ඒ වුණාට පොඩි දෙයක් තියෙනවා මම S2 එකට දකින්න දෙයක් තමයි අදටත් මම ළඟට එන කට්ටිය Gmail account එකක් හදාගන්න දන්නේ නැහැ. මේක හදලා දෙන්න මට ඕපන් කරලා දෙන්න මේ setting ටික හදලා දෙන්න කියලා කට්ටිය මම ළඟට එනවා. ඒ වගේම මම දැකපු දෙයක් තමයි දැන් සමහර අය ඉන්නවා කිසිම ස්මාර්ට් දෙයක් use කරපු නැති අය. අද මිල ගණන් එක්ක පොඩ්ඩක් අඩු මිලට ස්මාර්ට් දේවල් ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා කට්ටිය ස්මාර්ට් දේවල් ගද්දී ඕවා අවශ්‍ය නැහැ Google account කියන දේවල් අවශ්‍ය නැහැ. ඉතින් මම කඩේදී දැකලා තියෙනවා සමහර shop වල එයා අලුතෙන් ෆෝන් එකක් අරගෙන communication එකේ එහෙම නැත්නම් ෆෝන් shop එකක ඉන්න කෙනාට කියනවා මට Gmail account එකක් හදලා දෙන්න. මේ ෆෝන් එකේ setting ටික හදලා දෙන්න කියලා. ඉතින් එතෙන්දී පොඩි අවාසියක් එනවා. මොකද ඔයා Gmail account එකක් හදන්න එයාට සල්ලි දෙන්න වෙනවා. ඒ වගේම ඔයාගේ user names ටික එයාට කියන්න වෙනවා. password, email එකේ password, user names, තොරතුරු details, location, phone number පිටින් ඔක්කොම කියන්න වෙනවා. ඉතින් එහෙම කියද්දී ඔයගලන්ට අවාසි. මොකද එයාට ඔයාගේ Gmail account එකේ හැම detail තියෙන නිසා එයාට ඔයාගේ Gmail එකට access කරන්න පුළුවන්. අන්න ඒ හේතුව නිසා තමයි ඉතින් ගොඩක් වීඩියෝ එක කරන්න හැදුවේ. ඉතින් ඔයාට පුළුවන් මම මේ වීඩියෝ එක කරාන් පස්සේ ගෙදරදී කාටවත් සල්ලි නොදී, මුදල් නොදී, user name password නොදී ගෙදරට වෙලා ඔයගලන්ට Gmail account එකක් හදාගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. හරි guys අපි වැඩේ පටන් ගමු. ඉතින් ඔව් ඉස්සෙල්ලාම කරන්න ඕනේ අපි Google ගිහිල්ලා create a new Gmail account කියලා මෙන්න මේ විදියට search කරගන්න ඕනේ. හරි search කරගෙන අපි යන් ඉස්සරහට. හරි ඔයගලන්ට බලා ගන්න පුළුවන් වුණා මෙන්න මේ විදියට result ටිකක් එනවා. ඉතින් තව දෙයක් ඔයගලන්ට මතක් කරන්න ඕනේ මම මේ කරන්නේ කම්පියුටර් එකේ. හේතුව තමයි ඔයගලන්ට screen video කරලා පෙන්වන්න සහ ඔයගලන්ට අඳුන ගන්න පහසුව සඳහා ඒ වගේම මට screen video කරන්න පහසුව සඳහා. ඉතින් ඕගොල්ලෝ කවදාවත් හිතන්න එපා මේක කම්පියුටර් එකෙන් විතරයි හදන්න පුළුවන් Gmail account එකක් කියලා. ෆෝන් එකනොත් හදන්න පුළුවන් මේ වගේමයි. මම මේ screen video කරලා පෙන්වන්න ඕන නිසා තමයි කම්පියුටර් එකේ කරන්නේ. ඉතින් අපි යන් වැඩේට. මෙන්න මේ විදියට ඊට පස්සේ ඕගොල්ලෝ create a Gmail account කියලා new Gmail account කියලා search කරගත්තාන් පස්සේ මෙන්න මේ විදියට results ටිකක් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලෝ කරන්න ඕනේ මෙතන අපිට බලා ගන්න පුළුවන් create your Google account කියලා තියෙනවා. ඉතින් අපි ඒකට යන්. එකට ගියහන් පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන මෙන්න මේ විදියට නිකන් අර ඇප්ලිකේෂන් එකක් පුරවනවා වගේ ෆෝම් එකක් ආවා. ඉතින් මොනවද මෙතන දීලා තියෙන්නේ? මෙතන දීලා තියෙනවා ඉස්සෙල්ලාම first name. ඊට පස්සේ last name. ඉතින් first name last name කිව්වම ඔයගොල්ලෝ දැන්ටමත් දන්නවා ඇති මුල නම සහ අන්තිම නම. ඉතින් මෙතන මුල නම සහ අන්තිම නම ඔයගලන්ගේ දෙන්න ටයිප් කරන්න ඕනි කිව්වට ඔයගොල්ලෝ හිතන්න එපා උපැන්න සාතිකේ නම සහ ඔයගලන්ගේ ඇත්ත නම. ඒ කියන්නේ ඔයගලන්ගේ ඔරිජිනල් ඒ කියන්නේ මුල නම සහ ලාස්ට් නේම් එක දාන්න ඕන කියලා ඔයගලන්ට කැමති නමක් මෙතනට දාගන්න පුළුවන්. ඉතින් මම දැනට නමක් දාගන්නවා. හරි මම නමක් දාගත්ත ලාස්ට් නේම් එක ෆස්ට් නේම් එක සහ ලාස්ට් නේම් එක. ඔයගලන්ට පේනවා ටිකක් කියලා යද්දි මෙතන ඔටෝ මේ නම Gmail account එකට user name ඒ කියන්නේ දැන් අපි කියන්නේ @gmail.com කියලා අන්න ඒකට තමයි නම දාන්න හදන්නේ දැන් මෙතනට user name එකට. ඉතින් අපි example ගත්තොත් දැන් අපි කියමුකෝ සඳුන් 123@gmail.com අපි කටට ආපු ගමන් කියන්නේ මගේ මේකට email එකක් දාන්න මගේ email එකේ නම තමයි සඳුන් 123@gmail.com කියලා. අන්න ඒ කියන එකට තමයි මෙතනට තමයි ඒකට තමයි කියන්නේ user name කියලා. ඉතින් මම මෙතන නම දීලා ටිකක් කියලා ඉඳපු ගමන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වුණා මේ මෙතනට ඔටෝ මේ නමක් වැන්නා. ඒ කියන්නේ අපි තෝරලා අපිට හිතේ තියෙන එක ගහන් ටයිප් කරන්න කලින් ඔටෝ වැන්නා. හේතුව තමයි ඔටෝ මේගොල්ලෝ available. ඒ කියන්නේ මේ කවුරුත් use කරන්නේ නැති නමක් හදලා දෙන එක. ඉතින් අපිට කැමති නමක් දාන්න යද්දි පොඩි අවුලක් තියෙනවා. අපිට කැමති නම් ඕනම එකක් use කරන්න බෑ වෙන කවුරු හරි use කරනවා නම්. අන්න ඒකයි මෙතන තියෙන ගැටලුව. ඉතින් අපි වෙන කවුරුත් use කරන්නේ නැති අපිට කැමති නමක් දාගන්න ටිකක් වෙලා යනවා. අපි බලමු. දැන් මගේ හිතේ තියෙන එක මම දාලා බලනවා කවුරු හරි use කරනවද කියලා. හරි. මම දැන්ට ගහගත්තා user name එක. ඊට පස්සේ මෙතන password එක. මේක තමයි අපේ Gmail account එකේ password එක. ඉතින් මම ඒකත් type කරගන්නවා. ඔයගොල්ලෝ හොඳ strong password එකක් දාද්දී symbols English අකුරු ඒ වගේම අංක ඒ වගේ දේවල් දාලා password එක
හයිය කරගන්න. එහෙම නැත්නම් ස්ට්‍රෝං කරගන්න. දැන් මගේ පාස්වර්ඩ් එක ගැහුවා. ඊට පස්සේ මෙන්න මේ වැඩේ ඉවරයි. පළවෙනි ඇප්ලිකේෂන් එක ඉවරයි. ඊට පස්සේ අපි next දෙන්න ඕන. මම කිව්වා වගේ ඕගලන්ට මෙන්න මේ දැන් මම මේ use කරපු නම වෙන කෙනෙක් use කරනවා. ඕගලන්ට පේන හොඳව that user is taking try another. මං කිව්වා අපිට කැමති නමක් දාගන්න පුළුවන් වුණාට සමහර වෙලාවට ඒ නම වෙන කවුරු හරි use කරනවා නම් අපිට ඒක භාවිතයට ගන්න බෑ. ඉතින් ඒගොල්ලෝ ඔටෝ හදලා දෙනවා මෙතන මේ අපිට ගන් use කරන්න පුළුවන් නම් ටික. ඉතින් ඕගොල්ලෝ ඒකට කැමති නැත්නම් එක එක විදියට ඕගොල්ලෝ එක එක නම් දාලා try කරලා බලන්න. මම මෙන්න මේ විදියට username එක අහගෙන අංක දාන්නම ඕනේ නැහැ. මම මේ නිකමට අංකයක් දාගත්ත 123 කියලා. ඉතින් අපි ඉස්සරහට ගිහලා බලමු මේක දෙයිද කියලා. මේක දෙන්නෙත් නැහැ. හැබැයි මෙතන අර මං කිව්වනේ මේ available කියන්නේ වෙන කවුරුත් use කරන්න නැති නම් තියනවා කියලා මෙතන. එතනිනුත් අපිට කැමති නම් ඒක දාගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේක තෝරගත්තා. හරි. දැන් ඒක අපිට use කරන්න පුළුවන්. ඊට පස්සේ අපි next දෙමු. next දුන්නාම පස්සේ පළවෙනි application එක සාර්ථකව කරගත්තා. ඊට පස්සේ තියෙන්නේ අපේ දෙවෙනි application එක. ඉතින් මේකෙදි වෙන්නේ මෙතන තියෙන අපේ phone number එක, mobile number එක දාන්න. ඊට පස්සේ අපේ recovery email එක දාන්න. ඊට පස්සේ අපේ ඉපදිච්ච දවස මාසේ අවුරුද්ද දාන්න. ඊට පස්සේ අපේ ස්ත්‍රී පුරුෂ භාවය දාන්න. ඉතින් ඔයගොල්ලෝ දැන් හිතනවා ඇති recovery email address එක කියන්නේ මොකක්ද කියලා. recovery email address එක කියන්නේ ඔයගොල්ලන්ගේ Gmail account එකේ password එක අමතක වුණොත් අපිට පුළුවන් recovery Gmail account එක හරහා අපිට account එකේ අලුත් password එක අලුත් කරලා account එක අතට ගන්න. ඉතින් අපි දැන් අපිට Gmail account එකක්වත් නැහැ කියමුකෝ. දැන් අපිට Gmail account එකක් නැති නිසානේ අලුතින් හදන්න යන්නේ. එතකොට මෙතනට අපිට email එකක් දාන්න වෙන්නේ නැහැ. ඒ නිසා අපිට යාළුවෙක්ගේ කියන්නේ ඔයගොල්ලන්ට විශ්වාස කෙනෙක්ගේ email එකක් දානවා නම් දාන්න පුළුවන්. දැන් ඕගොල්ලෝ හිතනවා ඇති දැන් යාළුවෙක්ගේ එකක් දාන්නත් බෑ. මටත් email එකක් නැහැ. මේක තමයි අලුතෙන් හදන්න යන්නේ. දැන් මේකට email එකක් දාන්න බැරි නිසා මගේ password අමතක වුණොත් මොකද කරන්නේ? බය වෙන්න එපා. අන්න ඒකට තමයි මෙතනට අපේ mobile number එක දෙන්නේ. ඉතින් අන්න ඒ නිසා මම මගේ mobile number එක add කරගන්නවා. ඊට පස්සේ recovery email එක දැන් නෑනේ අපි අලුතින් යන්නේ. ඊට පස්සේ මෙතන month කියන එකේ අපි ඉපදිච්ච මාසෙ දා ගන්න ඕනේ. day කියන එකේ අපි ඉපදිච්ච දවස දා ගන්න ඕනේ. ඒ වගේම අපේ ඉපදිච්ච අවුරුද්ද දා ගන්න ඕනේ. ඒ වගේම මෙතන gender එක කියන්නේ අපේ ස්ත්‍රී පුරුෂ භාවය තෝරන්න මම මේ දාගත්තා. හරි. ඊට පස්සේ next දෙමු. හරි. ඒකත් සාර්ථක ලෙස අපි වැඩේ කරගත්තා. ඊට පස්සේ Google ලා දෙනවා ඒගොල්ලන්ගේ privacy and policies මේකක් ෆෝම් එකක් ඕගොල්ලන්ට මේව කියවලා ඉස්සරහට knowledge එක වැඩි කරගන්න පුළුවන්. හරි. අපි ඒව අතෑරලා agree දෙමු. agree දුන්නාම පස්සේ මෙන්න විදිහට ෆෝම් එක ටිකක් වෙලා මේ load වෙනවා. load වුණාම පස්සේ මෙන්න මේ විදිහට account එක හැදෙනවා. ඉතින් මට දෙයක් මතක් කරන්න ඕනේ. දැන් අපි මෙතන Gmail account එක හදද්දි phone number එකක් දුන්නා. ඔයගලන්ට මතක ඇති මෙතන අපි Gmail account එකට phone number එකක් දුන්නා. ඉතින් අන්න ඒක හරහා අපිට පුළුවන් අපේ password එක අමතක වුණොත් අපේ මේ තියෙන්නේ මෙතන දැන් අපේ ෆෝන් නම්බර් එක ඇඩ් වෙලා තියෙන්නේ. මට දෙයක් මතක් කරන්න ඕනි ෆෝන් නම්බර් එක ඇඩ් කරපු ගමන් මේ SIM එක ඔයගොල්ලෝ දාන SIM එකට කෝඩ් එකක් එනවා. අංකයක් එනවා. ඒ අංකේ තිබ්බොත් තමයි අපිට ඉස්සරහට මේ ෆෝම් එක යන්න පුළුවන් වෙන්නේ. ෆෝම් එක කන්ටිනියු කරගෙන යන්න පුළුවන් වෙන්නේ. මගේ SIM එක කම්පියුටර් ඩොන්ගල් එකෙන් ගහලා තිබ්බ නිසා SMS එක ඒ කියන්නේ කෝඩ් එක ඔටෝ මේගොල්ලෝ අරගෙන ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ මේ SIM එක ෆෝන් එකේ තිබ්බනම් වෙන කොහරි තිබ්බනම් ඒකට එනවා මැසේජ් එකක්. අන්න ඒ මැසේජ් ඔයගොල්ලෝ දන්න ඒ මැසේජ් එක කෝඩ් එක අපි එන්ටර් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි අපිට next වලට යන්න දෙන්නේ. කියන්නේ agree කියන එක දෙන්නේ ඒ කෝඩ් එක එන්ටර් කරොත් විතරයි. ඔයගොල්ලෝ දන්නවනේ අර emo account හැදුවාම WhatsApp account හැදුවාම මැසේජ් එකක් එන්නේ අංකයක්. අන්න ඒ වගේ තමයි මේකට ෆෝන් නම්බර් එක දුන්නාම ෆෝන් නම්බර් එකට එනවා කෝඩ් එක. ඒක එන්ටර් කරන්න ඕනේ. ඉතින් දැන් මගේ මේ ඩොන්ගල් SIM එක ඩොන්ගල් එකේ තිබ්බ නිසා ඩොන්ගල් එක කම්පියුටර් එකට ගහලා තිබ්බ නිසා ඔටෝ ඒගොල්ලෝ කෝඩ් එක ගත්තා. ඊට පස්සේ එතන තියෙනවා මේ recovery phone number කියලා. දැන් අපිට Gmail එකක්
හදාගත්තනේ. දැන් අපි දන්නවනේ Gmail එක හදන විදිය. ඊට පස්සේ ඕගලන්ට තව එකක් හදලා මෙතනට recovery Gmail එකක් ඉදිරියට දෙන්න පුළුවන්. ඉතින් අදට Gmail account එක හරි විදියට හදාගන්න පාඩම ඉවරයි. ඊට පස්සේ ඊළඟ වීඩියෝ එකෙන් ගේනවා කොහොමද account එක security කරගන්නේ, ආරක්ෂා වැඩි කරගන්නේ, කොහොමද කාටත් ගන්න බැරි වෙන්න හදාගන්නේ, කොහොමද ඊමේල් එකක් හරි විදියට යවන්නේ, හැම දෙයක් ගැනම ඉස්සරහට වීඩියෝ එකකින් ගේනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ප්‍රයෝජනවත් වුණා කියලා. ඒ වගේම දන්නේ නැති කට්ටියට වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මගේ Facebook page එක සහ Instagram account එක මම description එකේ link එක දාන්න. ඒකට ගිහිල්ලා follow කරලා like කරන්න. ඉතින් අදට ගිහින් එන්න. සුබ දවසක්.